ఉత్తర మహాసంగరత్ని నవసరాయ్, కితును, హిందూ, ఇస్లాం ఆగమిక పూజ గౌతమణి, రంజిత్ సొయిసా మెత్తుమణి, ఇడుప్పలా సభా మంత్రి అనుర అలగియవన్న మెత్తుమణి, ప్రాదేశ్య సభాపతి వరుణ్ వన ప్రియంత భండార కలుం ప్రియంకర మెత్తుమణి, జాన్ శనివరత్న, పవిత్ర వన్యారాచి, జనక వక్కుంబుర, ప్రేమలాల్ జయశేఖర, దునేష్ గంకంద పార్లమెంటు మంత్రి వరుణి, శ్రీలంక నిదాస్ పక్షే రత్నపుర డిస్ట్రిక్ట్ నాయక అతుల కుమార్ రాహుబద్ద మెత్తుమణి, సబరగం పలాత్సభావే సభాపతి కాంచన జయరత్న మెత్తుమణి, లంకా కాంకరు కాంగ్రెసే ఉపనాయక రూబన్ పెరుమాల్ మెత్తుమణి, పలాత్సభా మంత్రి వరుణన అఖిల ఇల్లావల నిలాంత జయకొడి దీపాల్ గుణశేఖర్ మెత్తుమల్ల అతులు నగరసభ సా ప్రాదేశ సభావల సేలుమ మహాజన నియోజిత వరుణి, ఆరాధిత అముత్తని రణవిరువని, అధిక వర్ష కాలగుణ అటతే మౌబిమే జయగ్రహణ వెనువేన్ మేము విజయగ్రాహి జనరలియట ఎక్కువ సిటిన దేశప్రేమి రక్వాన ప్రదేశే హితవతుని హితవతి అని అపి మేరటే తిబును త్రస్తవాదయ సంపూర్ణేన్ మతుగా దమ్మ పమనక్ నివేయి నవత త్రస్తవాదయ హిసస్వాన్ ఇడనొతి అపి పెహదిలి ఆరక్షక సెలస్మక్ మేరటే అతి కల ఎయింద తమాయి అపే కాలే అతులత కిసిమ త్రస్తవాది సిద్ధ్యా సిద్ధనోని మొత్తమున్న అంచల దన్నవా జాతిక ఆరక్షావ పిలిబంద కిసిమ అవబోధయక్ నతి, జాతిక ఆరక్షావట కిసిమ ప్రముఖత్వయక్ నొదన మే రజయ బలయట ఆవట పస్సే అపి ఎదువును ఆరక్షక సెలస్మ కెడు అదము నిసా ఏ వగేమ అపే రణవిరువన్గే అభిమానే బింద దమపు హింద మానసికత్తే బింద దాపు నిసా బుద్ధియాంశవల సామాజికయాన్ హిరగవాలవల అభూత చోదన నగల అతుల్ కర్మ నిసా ఏ వగేమ జాత్యంతరేట గిహిల్లా అపే రణవిరువన్ జాత్యంతర ఉసావివలట గెనియన్నట అధికరణవలట గెనియన్నట మగ సలవసపు నిసా మీట మా సహాయకట అదవని దీనక అతి ఉను బోంబ ప్రహార సిద్ధ ఉనే మెన్ మే వాగే సిద్ధి నిసా విధాన్న మే రజయట కవదద బోంబ గహన్నే మొన ఆకారేటద బోంబ గహన్నే మొన స్థానవలటద బోంబ గహన్నే ఏ ఆయగే నాం ఏ ఆయగే లిపినేవల్ ఏ ఆయగే దురకథన మే సియల్లక్మ లబాదీల తిబునాత్ మే రజయట అపోహసత్ ఉనా ఏ వలక్వ గన్న జాతిక ఆరక్షావ పిలిమద అవబోధయక్ నతి, జాతిక ఆరక్షావట ప్రముఖత్వయక్ నొదెన మే వగే రజయకట కిసిసేత్మ మే రటే ఆరక్షావ సురక్షిత కరన్నట జనతావగే ఆరక్షావ సపయన్నట పులువంకమక్ నే, తమున్నాన్సేలాట సురక్షిత రటక్ లబా దెన్నట పులువన్ వన్నే మేరటే తిబును త్రస్తవాది అవసాన కరపు అపిటై కేనేక తమున్నాన్సేలాట మే వాగే మతక్ కరన్నట ఓన. ఇవగేమ తమున్నాన్సేల దన్నవా మేరటే త్రస్తవాది అవసాన కరాట పనాక్ నివేయి, త్రస్తవాది అవసాన కరలా ఇతిహాసే నోవు వీరు ఆయురు సంవర్ధనయాక్ మీ రట తులాతి కల తమున్నాన్సల దన్నవా జాత్యంతర గుంతుటి పొలవాల్ వరాయవాల్ అధివేగి మార్గ కాపట్ మార్గ ఇవగేమ ఆసియావే శీఘ్రేన్ దివునువన నగరేవన కొలమ నగరే బావట కొలమ పత్కర అన్నట అవిట పులువంగునా. ఎదా మహింద రాజపక్ష జనాధిపత్యుమ ఆరంభ కరపు వివిధ వ్యాపృతి మే రజే ఆవట పశ్చే అవురుదు దెకహ మారక్ నతరకరా రత్నపుర
අධිවේගී මාර්ගය වැනි ව්‍යාපෘති තවමත් ඒවා ඒගොල්ලන්ට ආරම්භ කරන්නට බැරි වෙලා තිබෙනවා. දුම්රිය මාර්ග අවසන් කරන්නට බැරි වෙලා තියෙනවා. අධිවේගී මාර්ග අවසන් කරන්නට බැරි වෙලා තිබෙනවා. අපේ රාජ්‍යයක් තුල මේ අවසන් නොකරපු යටිතල පහසුකම් සියල්ලම අපි අවසන් කරනවයි කියන එකට අපි සාතිකයක් ලබා දෙනවා. මේ රටේ කඩා වැටුණු ආර්ථිකය ගොඩ ගන්නට අපිට පැහැදිලි සැලසුම් තිබෙනවා. මේ රජය කෘෂි කර්මය වෙනුවෙන් කිසිම අවධානයක් යෙදුවේ නැහැ. මේ රජය වැවිලි කර්මාන්තය වෙනුවෙන් කිසිම අවධානයක් යෙදුවේ නැහැ. නමුත් සෑම විටම අපේ රජය කෘෂි කර්මාන්තයට ප්‍රමුඛත්වයක් දුන්නා. එදා අපිට වීවලින් ස්වයංපෝෂිත වෙන්නට පුළුවන් වුණේ යුද්ධයක් තිබෙද්දිත් මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ගොවියන් වෙනුවෙන් පොහොර සානාධාරය ලබා දුන්න නිසායි. ඒ නිසා තමයි නැවතත් අපේ රට ස්වයංපෝෂිත කරන්නට ගොවි ජනතාව නගා සිටුවන්නට තමයි අපි පොරොන්දු වුණේ. පොහොර සානාධාරය නොමිලේ ලබා දෙනවා. ඒකම ගොවියාගේ ගොවි ණය කපා හරිනවා. කෘෂි කර්මාන්තය වෙනුවෙන් අපි සියලුම කෘෂි කර්මාන්ත වෙනුවෙන් බද්දෙන් නිදහස් කරනවා කියලා අපි මේ දෙන පොරොන්දුවල සෑම පොරොන්දුවකම පිටුපස යම් අරමුණක් තිබෙනවා. අපේ රට ආහාර වලින් ස්වයංපෝෂිත විය යුතුයි. අපේ රට ආහාර සුරක්ෂිත භාවය තිබිය යුතුයි. ඒ වගේම වැවිලි කර්මාන්තය තමුන්නාන්සේලා දන්නවත් තේ කර්මාන්තය විවිධ රටවලින් ගුණාත්මක භාවයෙන් අඩු තේ මේ රටට ගෙනීම නිසා ලෝකයේ තේවලඳ පොළෙහි ලංකාවට ලැබෙන තේවල මිල අඩු වුණා. තේ මිලක් හොඳ තේ මිලක් ලබා දීමේ වගකීම තියෙන රජයටයි. ගුණාත්මක භාවයෙන් අඩු තේ පිට රටවලට යවුවම අපේ තේවල තිබෙන මිල පහත වැටෙනවා. නමුත් අපේ රජයක් තුලදී රජය මැදිහත් වෙලා අපි ගුණාත්මක භාවයෙන් අඩු තේ මේ රටට ගෙනෙන්න නොදී අපේ තේ ලෝක වෙළඳ පොලේ හොඳ මිලක් ලබා ගැනීම සඳහා රජය මැදිහත් වෙලා ක්‍රියා කරනවායි කියන එකත් මේ අවස්ථාවේදී කියන්නට ඕනේ. ඒ වගේම ගම්මිරිස්, ගොරක, කුරුඳු වැනි අපනයන කරන භෝග වර්ග අපිට එදා හොඳ මිලක් ලැබුණා. ඒ භෝගවල පිට රටවලින් ගුණාත්මක භාවයෙන් අඩු ඒ භෝග ගෙනල්ලා අපේ භෝග සමග කවලම් කළා. නැවත ප්‍රතිඅපනයනය කිරීම නිසා අපේ භෝගවලට ලැබෙන මිල නැති වෙලා ගියා. ඉතින් මේ රජය වැවිලි කර්මාන්තයේ කෙරෙහි කිසිම අවධානයක් යෙදුවේ නැහැ. අවබෝධයක් තිබුණේ නැහැ. විශේෂයෙන්ම දේශීය වැවිලි කරුවා දේශීය ගොවියා ගැන කල්පනා කරේ නැහැ. අපේ රජයක් තුල අපි සෑම විටම දේශීය ගොවියා ආරක්ෂා කරගෙන කටයුතු කරනවායි කියන එක සාතික වෙනවා. දේශීය ගොවියා පමණක් නෙවෙයි දේශීය කර්මාන්ත කරුවත් අපි ආරක්ෂා කරනවා. ඒ නිසා තමයි අපි සඳහන් කළේ කර්මාන්ත කරුවා වෙනුවෙන් ව්‍යාපාරිකයා වෙනුවෙන් පනවලා තියෙන විශාල බදු, විවිධ වර්ගයේ බදු අපි ඉවත් කළා. සරල බදු ක්‍රමයක් හඳුන්වා දෙනවා. ඒ නිසා තමයි අපි වැට් බද්ද 108 දක්වා අඩු කරනවායි කියන පොරොන්දුව දුන්නේ. මේ සෑම පොරොන්දුවක් වටාම අරමුණක් තිබෙනවා. දේශීය ව්‍යාපාරිකයාට පහසුකම් දෙන්නේ නැතුව අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් කමක් නැහැ. ඒ දේශීය ව්‍යාපාරිකයා තව තවත් ආයෝජනය කරයි කියන එක. අපි මේ පහසුකම් දීම හරහා නව ව්‍යවසායකයන් ඇති කරන්නටත් නව ආයෝජන ඇති කරන්නටත් පුළුවන් වෙනවා. ඒ හරහා රැකියා උත්පාදනය කරන්නට අපිට පුළුවන් වෙනවා. ඒ වගේම තමුන්නාන්සලා දන්නවා මැණික් ව්‍යාපාරය අපේ රටට විශාල විදේශ විනිමයක් ගෙනෙන්නට පුළුවන්. මේ මැණික් ව්‍යාපාරය අපිට සෑම අංගයකින්ම අපිට දියුණු කරන්නට පුළුවන්. රැකියා විශාල ප්‍රමාණයක් උත්පාදනය කරන්නට පුළුවන්. ලෝකයේ මැණික්
කේන්ද්‍රය බවට අපිට ලංකාවට ලංකාව පත් කරගන්නට අපිට පුළුවන්. මෙන්න මේ හේතුව නිසා මැණික් කර්මාන්තය දියුණු කරන්නට අවශ්‍ය සෑම සහයෝගයක්ම මැණික් කර්මාන්ත කරුවන් වෙනුවෙන් දීමට රජය ක්‍රියා කරනවායි කියන එකත් මේ අවස්ථාවේදී සඳහන් කරනවා. පතල් කරුවාගේ ඉඳලා උපදමන්නන්ගේ ඉඳලා වෙළඳාම් කරුවා දක්වා සියලු දෙනාටම ඒ කර්මාන්තේ නියැලෙන සෑම දෙනාටම මේ කර්මාන්තේ දියුණු කර ගැනීම සඳහා අවශ්‍ය සහන සපයනවායි කියන එකත් මම මතක් කරනවා. ඒ වගේම එදා අපි පොරොන්දු වුණා පතල් කරුවන් වෙනුවෙන් ලබා ගන්නා සාතිකපත් සරල ආකාරයකින් ලබා ගැනීමට ක්‍රියා කරනවායි කියන කාරණය. ඒ වගේම අපේ ආර්ථිකය දියුණු කරන්නට අද ලෝක ආර්ථිකයත් සමග ඉදිරියට යන්නට ඒ වගේම තරුණ තරුණියන්ට රැකියා සුලභ කරන්නට අපේ ආර්ථිකය දැනුම මුල් කරගත් ආර්ථිකයක් අපි ඉදිරියට ගෙනියනවා. පරිගණක තාක්ෂණය ඒ වගේම තොරතුරු තාක්ෂණය මුල් කරගෙන අපිට විශාල රැකියා ප්‍රමාණයක් උත්පාදනය කරන්නට පුළුවන්. අපිට ඒට අවශ්‍ය නිපුණත්වය තිබෙන තරුණ තරුණියන් බිහි කරන්නට අපි කෙටි කාලීන සහ දීර්ඝ කාලීන අධ්‍යාපන සැලැස්මක් අපි ඉදිරිපත් කරනවා. අපි විශේෂයෙන්ම පළවෙනි අවුරුද්දේ ඉඳලා අධ්‍යාපනය වෙනුවෙන් විශාල ආයෝජනයක් අපි කරනවා. මේ ආයෝජනය හරහා විශ්වවිද්‍යාලවල ධාරිතාව වැඩි කළා, විශ්වවිද්‍යාලවල විද්‍යාපීඨ වැඩි කළා, විශ්වවිද්‍යාලවල ආචාර්ය මණ්ඩලය වැඩි කළා, නව විශ්වවිද්‍යාල තාක්ෂණික විද්‍යාල සහ කාර්මික විද්‍යාල ඇති කළා, දුරස්ථ අධ්‍යාපනය දියුණු කළා, සියලුම උසස් පෙළ සමත් වෙන ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට විශ්වවිද්‍යාල අධ්‍යාපනයක් ලබා ගැනීමට අවස්ථාව පළවෙනි අවුරුද්දේ ඉඳලාම අපි සලසනවායි කියන එක මතක් කරන්නට ඕනේ. එපමණක් නෙවෙයි, එම ශිෂ්‍යයන්ට උපාධිය ලැබුණට පස්සේ ආර්ථිකයට දායක වෙන්නට පුළුවන්, හොඳ වේතනයක් ලැබෙන්නට පුළුවන්, අපි පාඨමාලා සකස් කරනවායි කියන එකත් මේ අවස්ථාවේදී සඳහන් කරනවා. විශේෂයෙන්ම කලා ශාස්ත්‍රයෙන් අධ්‍යාපන ලැබපු, උපාධි ලැබපු, ඒ වගේම උසස් පෙළ සමත් ශිෂ්‍ය ශිෂ්‍යාවන් ආර්ථිකයට අදාළ වන ශාස්ත්‍රයන්ගේ පුහුණු වීම පහසුවෙන්ම කරන්නට පුළුවන්. ඉතා කෙටි කාලයක් තුලදී, මාස 6ක් අවුරුද්දක් වැනි කාලයක් තුලදී මේ අයව පුහුණු කළා. එයා හැට නැවතත් රැකියා පොලිමේ ඉන්න නැති වෙන්න, සුදුසු වේතනයක් ලැබෙන රැකියාවලට යොමු කරන්නට පුළුවන් වෙන විදියට නැවත පුහුණු කරන්නට අපි යොදවමයි ආයෝජනය කරනවායි කියන එකත් මේ අවස්ථාවේදී මතක් කරමින්, මේ රටේ තමුන්නාන්සලා මා කෙරෙහි විශ්වාසය තියන්න, මේ රටේ සුරක්ෂිතභාවය වේවා, තමුන්නාන්සලාගේ ආරක්ෂාව වේවා, ආර්ථිකය වේවා, සෞභාග්‍යමත් රටක් වේවා, අභිමානවත් රටක් වේවා, ස්වෛරී රටක් වේවා, ඒ රට තමුන්නාන්සලා ලබා දෙනවයි කියන පොරොන්දුව දෙමින් තමුන්නාන්සලාට සුබ අනාගතයක් වේවා, සුබ රාත්‍රියක් වේවායි පතමින් මම අවසර ගන්නවා. ස්තුතියි. සාර්ථක දැක්මක් වැඩ කරන රටක්.